ගොඩක් ආදරෙන් පිළිගන්නවා පා සිනමා YouTube channel එකට. අද අරගෙන ආවේ IMDb දර්ශකයේ 7.5ක් වගේ ලොකු අගයක් ලබා ගන්න සමත් වුණු අපූරු සිනමා පටයක්. සත්‍ය කතාවක් ඇසුරෙන් තමයි මේ ෆිල්ම් එක හදලා තියෙන්නේ. සර්වයිවල් කැටගරි එකේ උඩින්ම තියෙන ෆිල්ම් එකක් තමයි මේක. මේකේ කතාව තමයි ඇරොන් කියා ත්‍රාසජනක දේවල් වලට ආස පුද්ගලයෙක් පය 127ක් තමන්ගේ දිවි ගලවා ගැනීමේ මාරාන්තික සටනක නිරත වෙනවා. ඇත්තටම මෙයාට මොකද වුනේ? එයාට පුළුවන් වෙයිද ජීවත් වෙන්න? අපි යමු කතාවට. මේ කතාවේ හීරෝ තමයි ඇරොන් කියන තරුණයා. එයා සංචාරය කරන්න ගොඩක් කැමති කෙනෙක්. ඉතින් දවසක් මෙයා යනවා එක්තරා කාන්තාර ප්‍රදේශයකට. එයා යන්නේ බයිසිකල් එකකින්. මෙහෙම යද්දී එයා එක තැනකදී වැටෙනවා. හැබැයි ඒ ගැන හිතන්නවත් නැතිව එතන ඉඳන් සෙල්ෆි එකකුත් අරගෙන ඒ හරියේ තියෙන කන්දක් උඩට නැගිලා බලද්දී එයා දකින්නවා තව ගර්ල්ස්ලා දෙන්නෙක්ව. ඇරොන් මෙයාට කතා කරනවා. පේන හැටියට නම් මේ දෙන්න අතරමං වෙලා. ඉතින් ඇරොන් එයාගේ මැප් එක අරගෙන යන්න ඕනි තැන හොයාගන්න උදව් කරනවා. ඔන්න ගර්ල්ස්ලා දෙන්න හොයාගෙන ආපු තැනට ඇරොන් එයාලව එක්කන් ආවා. මෙයාලට එතනට ඉක්මනින් යන්න කෙටි පාරක් පෙන්නලා ඇරොන් ගල් කපෝලක් ඇතුළට මෙයාලව එක්කන් ගිහින් එයා පහට පයනවා. පහල තියෙන ලස්සන පොකුණක් වගේ තැනක්. ඉතින් මෙයාලා දෙන්න ගොඩක් බය වෙන පහලට පනින්න. නමුත් වෙන කරන් දෙයක් නැති නිසා මේ දෙන්න පහලට පනිනවා. හැබැයි මෙයාලා හිතපු තරම් බය වෙන දෙයක් නැති නිසා එයාලා නැවත නැවත උඩින් ඉඳන් පහලට පනිනවා. මෙයා ටිකක් විනෝද වෙලා ගර්ල්ස් දෙන්න ඇරොන්ට සම්මුතියලා එතනින් පිට වෙනවා. ඊළඟට ඇරොන් කාන්තාරයේ කඳුනාගින්න හිතාගෙන ගල් ගුහාවක් ඇතුලෙන් යනවා. එතනදී ලස්සන view එකක් දැකලා ඒකත් ෆොටෝ අරගෙන දිගටම යද්දී එතන තිබ්බ ගලක් බුරුල් වෙලා පහළට වැටිලා මෙයාගේ අත ගලට හිර වෙනවා. ඒ එක්කම ටයිටල් එක වැටෙනවා 1287 hours කියලා. මෙතනින් එහාට තමයි මෙයාගේ ජීවිතයේ ගෙවන අමාරුම පැය කිහිපය පටන් ගන්නෙ. කොහොම හරි මෙයා ගල අයින් කරන්න උත්සාහ කරනවා. හැබැයි ඒක හෙලෙවෙන්නවත් නැහැ. හදටම හිර වෙලා. මොනතරම් උත්සාහ කරත් වැඩක් වෙන්නේ නැහැ. ගොඩක් මහන්සි නිසා එයාගේ වතුර බෝතලෙන් ටිකක් බොනවා. එතකොට තමයි මීටර් වෙන්නේ මම මේ ටික පරිස්සම් කරගන්න ඕනි කියලා. ඒ තේවේදී බාගෙට ආසන්නව බීලා ඉවරයි. ඊළඟට කරන්නේ හයියෙන් කෑ ගහලා අර ගර්ල්ස් හදනට කතා කරනවා. ඒත් ළඟපාත කවුරුත්ම නැහැ වගේ. ඊට පස්සේ ඇරොන් ළඟ තියෙන හැම දෙයක්ම මේ ගල උඩින් තියලා එයාට උදව් වෙන දෙයක් තියෙනවද කියලා බලද්දී එයා දකින්නවා අරගෙන ආපු පීය. මේක එතරම් මෝහවත් නැහැ. කොහොම නමුත් ඒකෙන් අර ගලට තට්ටු කරලා බලනවා හෙලවෙනවද කියලා. මේ වෙලාවේ පිහිය පහළට වැටෙනවා. ඉතින් ටික වෙලාවක් try කරද්දී කොහොම හරි පිහිය ගන්න බුලුවන් වෙනවා. ඔන්න දැන් රැවෙලා. ඒ තරුන් තවමත් උස්සයි අත්හරින්න පාටක් නැහැ. කොහොම හරි මෙයාට දැන් නිදිමතයි. ඒ වගේම ටිකක් මහන්සි පාටයි. ඒත් එක අතකින් එල්ලගෙන නිදා ගන්න බෑ. ඉතින් මෙයා බොහොම අමාරුවෙන් සෑහෙන try කරලා එයා අතේ තිබ්බ ලණුවක් උඩ ගලකට හිර කරලා ඒක ආධාරෙන් පොඩ්ඩක් නිදා ගන්නවා. පහුවෙනිද හැරලා බලද්දී අවුව වැටිලා. ඇත්තටම කාන්තාරවල රාත්‍රී කාලයේදී අධික ශීතලයි. ඉතින් මෙයා හිරුවේලියට ආසාවෙන් නිෂ්පර්ශ කරන අතර එයාට මැවිලා පේන්න ගන්නවා එක එක මායාවල්. ඊළඟට මෙයා කැමරාවක් ඔන් කරගෙන කතා කරන්න පටන් ගන්නවා. මොකද මෙයා මෙතන මැරුණොත් කවුරු හරි මේ වීඩියෝ එක දකී කියලා බලාපොරොත්තු වෙනවා. දැන් වෙලාව 3:05. 2003 අප්‍රේල් 27 ඉරිදා දැනට මම මෙතන හිර වෙලා පැය 24ක් වෙනවා. කවුරු හරි මේ වීඩියෝ එක දැක්කොත් මගේ දෙමහපියන්ට දෙන්න. මට මෙතන කෑම බොහොම පොඩ්ඩයි තියෙන්නේ. වතුරත් මේ ලීටර 300ක් 400ක් වගේ තියෙන්නේ. දැන් ආයෙත් රැ වෙනවා. රාත්‍රියට අධික ශීතල නිසා එක අතක කඹේ ඔතාගෙන රෙද්දකුත් පොරවගෙන ඉන්නේ. එයා ළඟ තිබ්බ පැකට් එකක තියෙන කෑමකුත් කන ගමන් ඉද්දී එයාට මැවිලා පේනවා මෙයාට කලින් දවස් මීටුනේ ගර්ල්ස් දෙන්නගේ පාටිය. එයාලා ඇරොන්ටත් ඒකට එන්න කියලා තමයි ආරාධනා කරලා ගියේ. මේ හැමදේම ඇරොන්ගේ හිතේ මැවෙන දේවල්. ඉතින් මෙයා ළඟ වතුර ගොඩක්ම අඩු ප්‍රමාණයක් ඉතුරු වෙලා තියෙන්නේ. එයා හේ තිබ්බ කාචයක් අරගෙන දිවෙන් තියාගන්නවා. ඇත්තටම මේකෙන් වෙන්නේ එයාගේ දිවට කෙල වුණන නිසා යම් තාක් දුරට පිපාසය අවම කරගන්න පුළුවන්. ඊළඟට එයා ලනුව පාවිච්චි කරලා මේ ගල උස්සන්න හදන්නේ. අවාසනාවන්ත විදිහට ගල හෙලවෙන්නේවත් නැහැ. ගොඩක් වෙලා ඒක උත්සාහ කරපු නිසා ගොඩක් දුර තියෙන වාහනයක් ඇතුලේ තිබ්බ බීම බෝතලක් ළඟට මෙයාගේ මනසින් යනවා. ඒ වගේම එයාගේ මුත්‍රා වෙනවම අරන් තියාගත්තා. දැන් මෙයා තීරණය කරා අත කපලා හරි මේකෙන් බේරෙන්න. ඒත් එයා ළඟ තියෙන පිහිය කැපෙන්නේ නැහැ. එයා එක්කෙන් ඉගෙන ගන්න පාඩම තමයි කවදාවත් චීනයේ හදපු උපකරණ මිලට ගන්න එපා. පහුවෙනිදත් මෙයාට මායාවක් පේන ගන්නවා. එයා අධික හිමපතනයේ වෙන තැනක ඇඳුමක් නැතුව ඉන්න සිදුවීමක් තමයි මැවිලා පේන්නේ.
මේ සීන් එකෙන් කියන්න උත්සාහ කරලා ඇත්තේ මෙතන මෙයාට දැනෙන සීතල මොන වගේද කියන එක. එතකොටම වගේ අහස වැහිවලාකුළු වලින් වහින්න පටන් ගන්නවා. ඒත් එක්කම ඇදගෙන වැටෙන ධාරානිපාත වැස්ස නිසා මෙයාට එක්තරම් බොන්න වතුර ලැබෙනවා. හැබැයි වැස්ස ගොඩක් සැරෙන නිසා වටේම තියෙන වතුර ටික මෙයා ඉන ගල්ද බොක්කේ හරහා තමයි ගලාගෙන යන්නේ. කොහොම හරි ටිකෙන් ටික වතුර වැඩි වෙලා ඇරවණු යට වෙන තරම් වතුර පාර වැඩි වෙනවා. ඉතින් මේ වෙලාවේදී යාට පුළුවන් වෙනවා ගල අයින් කරගන්න. ඊට පස්සේ ඔහු උඩට ඇවිත් එතන තිබු වාහනයක නැගලා කෙලින්ම යන්නේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ඉන්න තැනට. ඇරන් දොරට තට්ටු කරලා ඇයට මොනා හරි කියන්න උත්සාහ කරනවා. ඒත් කිසිම වචනයක් පිට වෙන්නේ නැහැ. ගර්ල්ෆ්‍රෙන්ඩ් එහෙම්මම අතුරට යන අතර ඇරෝ නැගින් උදව් ඉල්ලනවා. හැබැයි මේක ඔහු දකින සිහිනයක්. මෙයාගේ කනරක පුරුද්දක් තියෙනවා. ඒ තමයි ඔහු යන තැන කිසිම කෙනෙක්ට කියලා නෙමෙයි යන්නේ. ඇත්තටම කාට හරි අනතන කියලා තිබුණා නම් ඔහුට බේරෙන්න තිබුණා කියන එක මෙයාට හිතෙනවා. දැන් මෙයා ළඟ තිබ්බ වතුරත් ඉවරයි. එයා තීරණය කරනවා අත කපා ගන්න. ඒ වගේම වතුර නැති නිසා මුත්‍රා බොන සිද්ධ වෙනවා. අත කපා ගන්න try කරාට ඒක කරන්න තරම හැකියාවක් නැහැ. මේ වෙලාවේදී යාට එක එක විකාර දේවල් දිගටම පේන ගන්නවා. ඉතින් මෙයාට කරන්න කිසිදක් ඉතුරු වෙලා නැහැ කියලා තේරුන නිසා කොහොම හරි අත කපලා හරි මෙතනින් බේරිලා යනවා කියන අදිෂ්ඨානෙන් කොච්චර වේදනාකාරී වුණත් එයාගේ මත අර මොටපිහියෙන් කපලා වෙන් කරලා දාන්න මෙයාට පුළුවන් වෙනවා. ඇත්තටම වට පුළුවන් ද ඔයාගේ මත කපාගෙන වෙන් කරන්න. ඒක චුට්ටක්වත් කැපෙන්නේ නැති බීයකින්. මේ වෙලාවේ ඇරවන පුදුම වේදනාවක් වින්දි. මෙයා ළඟ තියෙන ඉටිකොළ සහ ලණු පාවිච්චි කරලා රුධිරය වහනය වෙන එක නවත්තන්න පුළුවන් වෙනවා. ඊළඟට හිටපු තැනට ස්තුති කරලා ලණුවක් අරගෙන ගල් කපෝල දිගේ එළියට ගිහින් බලද්දී පහළ ලොකු බෑ වුමා. හැබැයි ලණු වරන් ආපු නිසා ඇරොන්ට පහළට බහින්න පුළුවන් වෙනවා. පහළට ඇවිත් බලනකොට එයා දකින්නේ වැහි වතුර එකතු වෙලා තියෙන තැනක්. ඒක පාල් වෙනා. ඒත් එයා වතුර උඩ නිදාගෙන වතුර බීලා බෝතලයටත් පුරවගෙන බොනවා. මෙයා දවස් ගාණක් විජලනෙන් හිටිය නිසා පල් වතුර උනත් ඒව පිපාසයේ සංසිඳීමට තරම් ප්‍රමාණවත්. ඊළඟට බෝතලයට වතුරකුත් අරගෙන එතනින් ගොඩක් දුර ඇවිදන් යන ඇරොන්ට දැන් ගොඩක් මහන්සි. ඒ එක්කෝ මෙයා දකින්නවා කඳුනගින් ආපු ෆැමිලි එකක්. ඇරෝන් එයාලගෙන් උදව් ඉල්ලලා කෑ ගහන සද්ද ඇහිලා මේ අයත් ඔහු ළඟට දුවගෙන එනවා. ඉතින් මෙයා මුලින්ම ඉල්ලන්නේ වතුර. ඒ ටිකත් එක හුස්මට බීලා ඉස්සරහට ඇවිදන් යද්දී මේ ෆැමිලි එකේ හස්බන්ඩ් කියන්නේ ඔයා දැන් ටිකක් රෙස්ට් කරන්න ඕනේ. ඒත් ඔහු දෙකටම ඇවිදන් යනවා. අර ෆැමිලි එකත් එක්ක ආපු තව කපලයෙකුත් මෙතනට එනකොට ඇරෝන් එයා ළඟ තිබ්බ වතුර ඉල්ලගෙන බීලා එතන වාඩි වෙලා ඉන්නවා. කොහොම හරි මේ කට්ටියගේ පණිවිඩය ලැබිලා හෙලිකොප්ටර් එකක් ඇවිත් ඇරෝන්ව හොස්පිටල් එකට අරන් ගියා. මේ ෆිල්ම් එක හදලා තියෙන සත්‍ය කතාවක් ඇසුරින්. දැන් මතක් නැති ඇරෝන් ස්විමින් කරන ගමන් ඉන්නේ. ඔහුගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් අවුරුදු 3කට පස්සේ නැවත මුණ ගැහෙන අතර 2010 දී උන්දෙබර දරුවෙක් ඉපදෙනවා. මොන දේ වුණත් මෙයා ත්‍රාසජනක දේවල් කරන එක නම් නවත්තලා නැහැ. හැබැයි ආ යන හැමතැනක් ගැනම සටහනක් ලියලා තියලා අනේක අමතක කළේ නැහැ. ඉතින් ඔහොම තමයි 120 hours movie එක ඉවර වෙන්නේ. ඔහුගේ ධෛර්යවන්තකම ඔහු මරණයෙන් ගලව ගත්තා. එදා ඇරෝන් අත කපා ගත්තේ නැත්නම් අද අපි ඔහුගේ කතාව නොබලන්නේ ඉති තිබුණා. කිසිම අවස්ථාවක උස්සයි අත්හරින්න එපා. ඒ දවසක ජයග්‍රහණය වෙත රැගෙන යයි. මේ වගේ මූවිස් බලන්න කැමති අය අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.